නිසා. සුහර්ෂිනී ධර්මරත්න. සුරංගන කතාවක්. මගේ උකුලෙන් බැස්ස දවසට යන්ට පාරක් තිබෙනවා. මග දෙපස මල් පොකුරු පිපිලා නුඹට එන්නට කියනවා. යකඩ මිරිවැඩි දෙකක් දෙපයට පුතේ හදලා තියෙනවා. ගන්නාසිපත මතක් කරලා ඕන වෙයි මට හිතෙනවා. සමහරක් ඝන කැලෑවල වස නපුරු වලසුන් ඉන්නවා. බොරු වලෙන් ගොඩ වෙන්න පොඩියක් උදව් වෙන්නද අහනවා. නුඹව පිට මත තියාගෙන උන් කැලේ තරණය කරනවා. පාලමෙන් නුඹ එගොඩ වෙන තැන නතර වී මග බලනවා. ගඟෙන් එතෙරට පය තියනකොට ගිනි මකරු ගිනි පිඹිනවා. උන්ට ඔලු ගෙඩි එක දෙකක් නොව දුසිම් ගණනක් තියෙනවා. නුඹේ අසිපත මුව හතට උන් විලිස්සාගෙන පනිනවා. බය වෙලා කලබල වුණොත් හෙම කඩුව වතුරට වැටෙනවා. නපුරු මායාකාරියන් ළඟ සොඳුරු හදවත් තියෙනවා. අපිත් නොසිතන වෙලාවක උන් අපේ පිහිටට ඉන්නවා. යකඩ මිරිවැඩි ගෙවා ආ හැටි පුදුමයෙන් අහගන්නවා. උඩින් යන්නට කදිම පලසක් තෑගි දෙයි මට හිතෙනවා. නින්ද යනකන් පුතේ සුරංගන කතාවක් මම කියනවා. පොතේ ඉන්නා සතුන් දවසක පුතාටත් මුණ ගැහෙනවා. ගතේ වෙර දිය වෙලා අම්මට නුඹේ අත අතහැරෙනවා. අන්න එතකොට තනිව යන හැටි මගේ පුතා දැන් දන්නවා. හැඟුම් ගඟෙහි හැංගිලා. ලක්ෂාන්ත අතුකෝරළ. දනට වඩින කොබෙයි රෑන. සෑමදාම උදේ 6ත් 7ත් අතර පාතරාසය හෙම වළඳා නිහඬ බණක් කියා යන්න උන් එනවා. ගේ පිටුපස අප තබනා පාන් කැබලි රෑ බත් ඇට බුදින අතර කොබෙයි රෑන තටු ගස ගස පින් දෙනවා. ඒ අතරේ තියුණු සද්දයක් නැගුණොත් පට පට අනුසාරයෙන් නැගෙන සුදු පැහැගිනි ගොඩක් වගේ එක රෑනට ඉගිලෙනවා. ඇතැම් දිනක අප වරදින් දාන වේල මග හැරුණොත් ලී වැට උඩ ඔහේ පෝලිමට läගගෙන පැයක් දෙකක් ඉඳ යනවා. ලැබුණොත් කන නැත්නම් සුළඟේ පාවී හිස් අහසේ ඈතට යන උන්ගේ දිවි සැරිය මසිත ලිබරෝසිස් ආසාවක් දල්වනවා. කලක පටන් එන යන මගේ මිනිමලිසම් පිස්සු හීන කොබෙයි රෑනේ තටු අතරින් ඉස්සෙනවා. ඍතු අනුරාධා නිල්මිණි. රඟනු පිණිසම ආමි. නිළියක් මි රඟනු පිණිසම ආමි. සන්තාප වේදිකා මත වුව සන්තෝස වෙස් බඳිමි. තිර හරිමි නටමි. ඔබ කැමති දිසාවට මුහුණලා සලුහලා පිටව යමි. කඩා වැටෙනා තරුවක්. ඉලක්ෂ ජයවර්ධන. අදත් ඈතින් සඳ ගියා. සිහිනයක් සේ පෙනී නොපෙනී අඳුරකට ඉඩකඩ තියා ගීතයක් වී ඇසි නොනැසි මියුරු තනුවක් මත ගයා. පද පෙළක් දෝ ලියා නොලියා තබන්නට තැනකුත් සොයා යන්තම් වත් බලා නොබලා අදත් ඈතින් සඳ ගියා. බඹර තුඩකට නොදී වෙහෙසක් ගසේ මල් නං සුපිපෙනා නිහඬ විලකත් බිඳී තනිකම් රැළිත් ඉඳ හිට මතු වුණා. හමන මද නල කොහේ ඇදුනත් එක තැනක් ළඟ නැවතුණා. තවම නුඹ කියවලා නැති මුත් අදත් කවියක් ලියවුණා. අම්මපයි මං කඩුව දුන්නා. ශශික සදීප්. නැදුන්. වසර 13ක් දළදාව වඩම්මා දෙව්ලොවට ගිය නැදුන්ගමුවේ හස්තියාට. නිමා කර හිමි සඳුට වැන්ද මහ වැදුම් දෙව් ලෝකෙ නුඹ යද්දි පතාගෙන පැතුම්. හමු වුණොත් කවද හරි කන්තකව නැදුන් සුව නැද්ද අසාපන් තවම ලය පැලුම්. අත හැරෙන තැන්වලදි පපු පලන් මිය යාම නොවෙයි කළ යුතුම දේ හිත හදන් සැනසීම. වාඩි කරගෙන ළඟින් පහදලා ලෝ දහම බණ ටිකක් කියාපන් ලැබෙන්නට සැනසීම.